low budget PC හොයන අයට මෙන්න රුපියල් 5000ක වට්ටමකුත් එක්ක low budget PC build එක. MD Computers, Sri Lanka's #1 computer solutions. ඉතින් හැමෝම වෙල්කම් කියලා පිළිගන්න ඕන MD Computers හෝමගම. ඉතින් හෝමගම වගේම මුළු ලංකාවෙම අවුරුදු 12ක විතර එක්ස්පීරියන්ස් එකක් තියෙන කම්පියුටර් ෂොප් එකක් තමයි MD Computers කියන්නේ. ඉතින් එයාලට සාමාන්‍යයෙන් ලංකාවේ විවිධ පැති වලින් කස්ටමර්ස්ලා ඉන්නවා. ඉතින් අපි මේ හදන්නේ ඒ වගේ ඔන්ලයින් ඕඩර් කරපු මේ වගේ කස්ටම් බිල්ඩ් එකක්. ඉතින් ඔයාලට පුළුවන් වෙබ් එක බලලා කෑෂ් එයාලගේ අදාළ බැංක් නම්බර්ස් වල ට්‍රාන්ස්ෆර් කරලා ඔයාලගේ බිල්ඩ් එක ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් මේ බිල්ඩ් එක හදන කෙනා සාමාන්‍යයෙන් RGB වල ගොඩක් ආස කෙනෙක්. ඉතින් දැන් කෙනෙක්ට හිතෙයි මේ වගේ ලොකු කේසින් එකක් දාලා මේ වගේ බිල්ඩ් එකක් හදන එක අපරාධ නේද? තාම මොනවා හරි ඇඩ් කරගන්න තිබ්බනම් හොඳ නේද කියලා සාමාන්‍යයෙන් මේක බිල්ඩ් කරන කෙනා ගොඩක්ම RGB වලට කැමති කෙනෙක්. ඒකයි මේ වගේ කේසින් එකක් යූස් කරලා මේ වගේ ෆෑන් 6ක් එක්ක මේ බිල්ඩ් එක කරන්නේ. ඉතින් ඒක එක එක්කෙනාගේ කැමැත්ත. ඉතින් මේ බිල්ඩ් එක එයා තවත් ඉස්සරහට අප්ග්‍රේඩ් කරගන්න තමයි මේක හදන්නේ. ඉතින් මේ හදන බිල්ඩ් එක i5 3rd gen PC බිල්ඩ් එකක්. මේක සාමාන්‍ය රුපියල් 50000 වගේ රේන්ජ් එකේ තමයි යන්නේ. ඉතින් ඔන්න MD එකෙන් ඔයාලට රුපියල් 5000ක විශේෂ වට්ටමක් මේකට ලබා දීලා තියෙනවා. ඉතින් i5 3rd gen අපි ගත්තොත් එහෙම කෝස් 4ක් වගේම thread 4ක් include වෙන processor එකක්. සාමාන්‍යයෙන් පහුගිය කාලේ නම් ගොඩක් ඔය 6 gen 7 gen 8 gen 9 gen වගේ processors used ඒවා shop වලට stocks ආපු නිසා ගොඩක් අය මේවා තමයි හදන්නේ. නමුත් තාමත් i5 3rd 4th හදන අය ඉන්නවා. ඉතින් බජට් එක අඩුවෙන් හදා ගන්න පුළුවන් නිසා. ඉතින් මේක i7 3rd gen එකක් වගේ දක්වා ඔයාට අප්ග්‍රේඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් එතනින් එහාට යනවා නම් motherboard එක change කරන්න වෙනවා. ඉතින් ඒ වගේම තවත් කියන්න තියෙනවා මේකේද අපි use කරනවා H61 normal motherboard එකක්. ඉතින් RAM slot දෙකක් එන motherboard එකක්. ඉතින් ඒක RAM එකක් විතරයි මේකට use කරන්නේ. ඒ තමයි 8GB DDR3 RAM එකක්. ඉතින් තවත් RAM එකක් එයා ඉස්සරහට upgrade කරගන්නේ. මොකද මම අර කලිනුත් කිව්වා වගේ RGB වලට දැඩි කැමැත්තක් තියෙන කෙනෙක් තමයි මේක build කරන්නේ. සාමාන්‍යයෙන් එයා TikTok videos වගේ ඒ වගේ දේවල් තමයි ගොඩක් හදන්නේ. ඉතින් එතකොට අර මේ lightning quality එක ගොඩක් වැදගත් වෙනවා ඒ වගේ දේවල් වලට. අර මෙතනදී හිතන්න ඕන දේ තමයි මෙතනදී RGB වැඩි කරා කියලා නැත්නම් කේසින් එක වටේ fans ගැහුවා කියලා performance වැඩිවීමක් එන්නේ නැහැ. යම් cooling එකක් සහ ලස්සනක් තමයි මෙතනදී වැඩිපුරම තියෙන්නේ. ඉතින් ඊළඟට මේ graphic card එකේ දීලා GTX 660
2GB graphic card එක තමයි use කරන්නේ. ඉතින් මේ ලොකු කේසින් එකට සහ මේකට fans එන්නේ නැහැනේ. fans 6කට දෙයක් low cost එකක් යනවා. ඉතින් ඒකෙන් පුළුවන්කම තියෙනවා ඕනනම් වෙන කෙනෙක්ට GDX 760 ඒ වගේ නිකන් VG එකක් දාගන්න. නමුත් මෙතනදී ඒවට ටික low cost එකක් වැය වෙන හින්දා GTX 660 2GB VG එක තමයි මෙතන use කරන්නේ. අපි gameplay එකක් ගහලා බලමු. කාඩ් එකේ performance කොහොමද කියලා දන්නවා. ඒ කියන්නේ දන්න අය දන්නවා. මේක සාමාන්‍යයෙන් low profile කාඩ් එකක් වුණාට RDR2 වගේ games Odyssey ඔය වගේ ඒවා play කරගන්න පුළුවන්. ඉතින් storage එක විදිහට Samsung SSD එක තමයි use කරන්නේ. ඉතින් Samsung Evo 128GB එක තමයි මෙතන use කරන්නේ. Samsung SSD වල හොඳම brand එකක් 840 Evolution 128GB තමයි use කරන්නේ. ඉතින් ඔයාලට මිලදී ගන්න පුළුවන් Samsung used SSD ඔන්න MD shop එකෙන්. ඉතින් මෙතනදී මතක් කරන්න ඕනේ stock cool එක නැතුව මෙන්න මේ විදිහට මේ Cool Moon brand එකෙන් normal RGB CPU cool එකක් තමයි මේ build එකට යන්නේ. ඉතින් ඒ වගේම මේකට 500 watt power supply එකකුත් අපි use කරනවා. ඉතින් මේක වැඩිපුරම කතා කරන්න දෙන්නේ casing එක. ඉතින් casing එක කතා කරද්දී එහෙම මේක අර golden field එකේ අර sunview casing එක තමයි මේක. මට මතක විදිහට sunview හෝ මම ඔයාලට හරියට දාන්නම් seaview කියන brand දෙක seaview වෙන්න ඕනේ. ඒක හරියට මම දාන්නම් ඔයාලට තොරතුරුත් එක්ක. ඉතින් අර මේ casing එකේ casing වලට දෙකක් තියෙනවා. මෙතනදී අපි use කරන්නේ mini casing එක. මේකට වඩා තව උස ඒ වගේම පල්ලියෙන් වැඩි තව casing එකක් තියෙනවා. ඒකට නම් සාමාන්‍යයෙන් RGB fans 12ක් වගේ ගහන්න පුළුවන්. නමුත් මෙතනදී අපිට මෙතනදී තියෙන fan එකේ සාමාන්‍යයෙන් අපිට බලා ගන්න පුළුවන් මෙතන fans 3ක්, ඒ වගේම මෙතන උඩ දෙකක්, ඒ වගේම මෙතන 3ක් ගහන්න පුළුවන්. 3යි 2යි 5යි 5යි මෙතන 8යි fan 9ක් තමයි මෙතනදී වැදෙන්නේ. මේකේ ලොකු casing එකට fans 12ක් attach කරන්න පුළුවන් පහසුකම දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ casing එක තමයි අපි අපේ වැඩේට use කරන්නේ. මෙතනදී අපි මේ RGB fans 6 කලින්ම set කරගත්ත casing එකට. නැත්නම් casing එකට fans එන්නේ නැහැ. මොකද අපි ලේසියි. මොකද assemble කරන්න ගියාම සාමාන්‍යයෙන් ඔය fan ටික ගහන වෙන වෙලාවක් යනවා. ඉතින් ඒ නිසා අපි අපේ ලේසියට ඒක කලින්ම install කරා. ඉතින් මේක තමයි මේ build එක. ඉතින් මේකේදී වැඩිපුරම අවධානය දීලා තියෙන්නේ පෙනුමට සහ lightning වගේ දේවල් වලට. ඉතින් ඔයාට කැමති දෙයකට මේක වෙනස් කරගන්න පුළුවන්. මෙතනදී රුපියල් 5000ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. ඉතින් මේ දේවල් අඩු නොකර පොඩ්ඩක් පාර්ට්ස් වැඩියෙන් යූස් කරගත්තොත් ඔයාට ඒ ඩිස්කවුන්ට් එක ගන්න පුළුවන්. අපි බලමු මේක බිල්ඩ් අප් වෙන විදිය.
ඉස්සරහින් මඩ ලකුණක් තියෙනවා පේනවා. ඒකට එනිසා පිටින් එක තියෙනවා වගේ පේනවා. ඔව්.